මොකද අනේ? ඔයාලගේ දැන් මාර ගණන් නේද අනේ? මේ පැත්තේ එන්නෙවත් නෑනේ. ලොකු සීන්ද? ඔම යංකෝ ඔම යංකෝ හරි ගියාම ඔම තමයි නේද ඔයාලා? ආ? ඔයාලගේ ගෑස් බලන්න ඕනේනේ අපි. කොහොමද හිටියේ? මුල අමතක වුණාම එහෙම තමයි. ඇයි අපේ ගාවට ආවොත් නරකද? ආ? අපේ ගාවට ආවොත් ඔයාලට හෙනද? ආ? ආවම මේ පැත්තට ඇවිල්ලා ගියා නම් මොකද වෙන්නේ? ඇට්ලීස්ට් ඔළුව දාලවත් යන්න බැරි ඇයි? එහෙමවත් නෑ නේද? අනේ මන්ද ඔයාලා ධාතු අවු වෙනකොට ඒ පස්සෙන්ම යනවා නේද? මේ පැත්තට එන්න බෑ නේද? ඔයාගෙත් මාර ගණන් මං බලන් හිටියේ ඔයා ගැනත් හොඳට. ඔයා එන්නෙවත් නෑ නේ. දැකපු කාලයක් මතක නෑ. අමාරුවෙන් අල්ලගත්තොත් තමයි. නේද? මෙයාලා ගැන නම් කතා කරලා වැඩක් නෑ. ඉතින් මෙයාලා හිටියත් නෑ වගේනේ. ඒ වුණාට චුට්ටක් එන්න මනුස්සකම කියලා දෙයක් තියෙනවනේ. අපේ පැත්තත් බලන්න. අපේ ළඟටත් එන්න. අපි අනම් මනම් කියන්නේ නෑනේ නේද ඔයාලට? ඔයාලා එන්න. අපි ගැනත් බලන්න එන්න මේ පැත්තට.